හයි ඔන්න අද ශොපින් ව්ලොග් එකක් අරගෙන ආවා. මම මේක කරන්න හිටියේ උදෙන්ම. මොකද අම්මයි ටවුන් යන්න හිටියේ උදෙන්ම. හැබැයි මට අකරතැබ්බ ගොඩාක් වුණා. උදේ ඉඳන් ටිකක් බිසි වුණා. ඊට පස්සේ ඔළුව කැක්කුමක් හැදුනා. යකට ගේට්ටුවක් කකුලට වැටුණා. යන තැන වැටෙන්න ගියා. ඔය වගේ වැඩ ගොඩාරියක් වුණා. ඉතින් ඒ නිසා ඒ වගේම හයියෙන් වැස්සා. ඉතින් ඔන්න දැන් යන්න ලෑස්ති වෙනවා. පොඩි දේවල් ටිකක් ගන්න යන්නේ. ඔන්න ඔහම දැන් යන්න ලෑස්ති වෙන ගම. අපි බලමු. මේකෙම සිම්පල් මේකප් ව්ලොග් එකකුත් ඔයාලට ගන්න පුළුවන්. මොකක්ද ඒකට ඇත්තටම කියන්න මන් දන්නේ නැහැ. ෆවුන්ඩේෂන් වෙන්න ඇතිනේ. ඒක ගෑවා. ඊට පස්සේ හොඳට බ්ලෙන්ඩ් කරා. ඔයාලා ඒක ගද්දී ඔයාලගේ හැමේ පාට වඩා අඩු එකක් ගන්න. එතකොට පොඩි නැචරල් ලුක් එකක් තියෙනවා වගේ. ඒක ගෑවා. ඊට පස්සේ මොකද්ද ගන්නේ? ඊට පස්සේ ගන්නේ පොඩ්ඩක් ලයිට් කලර් එකක්. මම ඉස්සෙල්ලාම ගාපු එක පොඩ්ඩක් තද දුඹුරු පාටක් වගේ. ඒක රුඩින් ඔක ගන්නවා. මේ ඔක්කොම ගන්න කලින් මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන ඩේ ක්‍රීම් එක ගන්නවා. ඔයාලත් එහෙම කරන්න. ඔයාලා කැමති නම්. ඔයාලට අද පොඩ්ඩක් මගේ vlog එකේ වෙනසක් දැනෙයි. මොකද මම edit කරන app එක වෙනස් කරන්න වුණා. මොකද මම මෙච්චර කාලයක් පාවිච්චි කරපු effect, එතකොට sound, voice over කිසිම දෙයක් දැන් CapCut එකේ නැහැ. ඒක මන් දන්නේ අප්ඩේට් වෙලා මොකක් වෙලාද කියලා. මම පාවිච්චි කරපු කිසිම දෙයක් ඒකේ දැන් නැහැ. අප්ඩේට් වෙලා වෙන්නද මං හිතන්නේ. ඒ නිසා ඒක අයින් කරලා දාන්න ගියා. මොකද සෙට් වෙන කිසිම effect එකක් නැහැ. මූණ රතු පාට වෙනවා. කැරපොත් එක්ක වගේ සුදු කැරපොත් එක්ක වගේ වෙනවා. ඒක ඒව දැම්මම ඒ නිසා මං ගත්ත වෙන app එකක්. දැන් මේ එඩිට් කරන්න ඒකේ. අයි ෂැඩෝ එකක් ගන්නවා. බ්‍රවුන් කලර්. මොකද වෙඩින් එකක් නෙමෙයිනේ. ඒ නිසා ඉතින් මේ ඩාර්ක් කලර්ස් ගන්න. බ්‍රවුන් කලර් ගන්නවා. මොකද මගේ මූණ ඇත්තම දුඹුරු පාටයි. ඔයාලා මම ඇත්තට දැකපු කවුරු හරි ඉන්නවා නම් දන්නවා මගේ මූණ පාටද කොච්චර පිම්පල්ස් තියෙනවද පැචස් තියෙනවද කියලා. මම ඇත්තට දැකපු කවුරු හරි ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න කොහොමද මගේ මූණ කියලා. හරි අයිලයිනර් එකක් ගෑවා. ඊට පස්සේ මස්කාරාගෙන් අයිබ්‍රෝ දෙක පොඩ්ඩක් හදාගත්තා. අපේ අම්මා මේ වෙද්දිත් හොඳටම කෑ ගහනවා. මම පරක්කුයි. මොකද මම නෑවා. නාලා කොණ්ඩේ තෙට පිටින්ම බැඳගෙන ගිහපු නිසා මට කොණ්ඩේ කඩා ගන්න ලැජ්ජයි. අනේ මන් දන්නේ ඇයිද කියලා. ලැජ්ජයි කොණ්ඩේ කඩා ගන්න. මම තෙට පිටින් බැඳගෙන ගියා. හවසේදී ඔළුවට පුදුම සනීපයක්. තාමත් ඒ ඔළුවට දැනෙන සනීපේ මේ වෙනකුණුත් එහෙමම තියෙනවා. පුදුම ඔළුවේ කැක්කුමක් තියෙන්නේ කොණ්ඩේ තෙට පිටින් බැඳගෙන ගිහිල්ලා. ඔන්න ඔය වැඩේ මම කරනවා සාමාන්‍යයෙන්. ඔය ලිප්ස්ටික් එක මේ මොකක්ද ඒකට කියන්නේ මන් දන්නේ නැහැ. මේක බඩුවල නම් ඕකෙන් පොඩ මූණ පොඩ අර රතු පාටක් වගේ වෙනවා. ඉතින් ඕක මං ගන්නවා. මන් දන්නේ නැහැ ඒක මොකද්ද හරි මේකප් එකට මොකද්ද කියන්නේ කියලා. හොයාගෙන මං කියන්නම්. පේනවා නේද? කිසි වැඩක් පිළිවෙලට කරගන්න බෑ. අරක පණ්ඩිතකමට අයිබ්‍රෝ පෙන්සිල් එකකින් නැතුව මස්කාරාගෙන් අයිබ්‍රෝ අඳින්න කියලා හැමතැනම ගාගත්තා. සනීපයිනේ ඉතින් දැන්. ඊට පස්සේ පවුඩර් එක මේක වියානා එකක්. ඒකත් තිබ්බේ 400 ගාන. එතකොට දැන් ඕක 1000 ගානක්. ආයේ පවුඩර් ගන්නෙත් නැහැ. නිකම්ම යනවා හිටු.
ඊට පස්සේ ෆේවරිට් පාට් එක හයිලයිට මේකෙන් ඇතරු මාර ලුක් එකක් එනවා මොන මේ කප් එක දැම්මත් ඕක හොයාගන්න තිබ්බනෑ මෙහේ ඊට පස්සේ කොහොන් හරි අපේ ලුක්කුවක්ක හොයාගෙන ඇවිල්ලා ඊට පස්සේ ලිප්ලයින එක ඇඳලා ලිප්ටික් පාවිච්චි කරන්න නෑ කියලා මං හිතුවා මොකද තද පාටවල් තියෙන්නේ අපි ගෙදර ඒ නිසා මං ඕකෙන්ම පොඩ්ඩක් ලිප්ලයින එකත් ඇඳලා ඕකෙන්ම ලිප්ස්ටික් එකක් වගේ පාවිච්චි කරා ඒකෙත් පොඩි අමුතු ගතියක් තියෙනවා කියලා මටම තේරුණා ඊට පස්සේ දැන් හැමදාම ඉන්නේ කොහොම තමයි හරි කොච්චර හොම ගෙදරින් දාංගියත් බලන්නම පාරට ඇද ඕක කොන්්ඩ බැඳගත නැතටනේ මන්දන්නම් ලැජ්ජයි කොන්්ඩ කඩාගෙන ලේ කැප්පොට වැඩන්නෑ මෙනිට මං අලුතින් ගත්ත ගැජෙට් එක ඕකාවේ අද උටි දරස්සකින් ඕඩ කර ඇතර මේක හෙම අවුලක් නෑ මංහිත මේ වැඩ කරන්නේ නැති වේ කියලා ඔන්ලයින් බඩ ශුවර නෑ බෑ එක වැඩ හයියි හොඳ හයියි ඒක හොඳයි හරි ඒකත් දාගත්තා හරිනම් අපි යන් පංකිව කොච්චර කොන්්ඩේ වතුර බේරුණත් කොන්්ඩ බැඳගෙන තමයි යන්න අම්මයි මයි යන්නේ අම්මට මගදී කවුද හම්බලා අම්ම කතාවක් මයනා අපේ අම්මොත් දැම් බ්ලොග් කරන්න පුරුදු වෙලා ඉන්නේ ලස්සන ලක්සන ඇක්ෂන් දානවා ඔන්න බලන්නකෝ මට හිදාවත ඉට පස එම වීඩියෝ කරට ඇවැත්තුව අපි දෙන්න බස්ස එකක් කෙනකං ඉන්නේ මේ තියෙන ඇල් ටවුන් එක වාලකවුරය ඇවිල නැත්තං බලන්න පුළුවන් ඉට පස්සේ බස්ස එකක්කාවා අපි දෙන්න කිල්ල බැස්සා මුලින්ම ගියේ මට කරාමු දෙකක් ගන්න හොල බලනි දැ මෙච්චර කරමය මුණසයක් කරාමු නොදාද හිටිය කියලා නෙ දාගෙන හිටියේ මං අලුතින් ගත්ත හේතුව වීඩියෝකි අන්තිමට කියන්නම් හරිද ඕක ඉස්සර තිබ්බ 2000යි ඔය චූටි අර පබලෝනි දැන් ඒක රුපියල් 6000යි ඉතින් අපි අභිමානවත් නිදහස් දිනය සමරමු ඊට පස්සේ ආව කන්න කෑවේ පරාටයි චිකන් හොදි පරිප්පුයි ආගම් නේද ඉතින් කොච්චර කෑවත් එපා වෙන්නේ ඉතින් කෑමනේ ඒක මාර රසයි අම්මා කිව්වා රස නැතුව ඇති කියලා ඒ වුණාට මාරයි අපි හිතුවේ රස නැතුව ඇති කියලා පරිප්පු එකේ කරබින්ජ කොලයක්වත් තිබ්බ නැති නිසා රස නැහැ කියලා හිතුවේ හැබැයි මාර රහයි ඊට පස්සේ ඒක කාලා අම්මට උළුඳු වඩ එකයි මට ඩෝනට් එකයි ගත්තා ඒකත් කෑවා ආපු ගමන් කරේ කන එක තමයි කරාමු දෙක විතරයි ගත්තේ කෑවා කිසි ලැජ්ජාවක් නෑ ඇත්තට කෑම දැක්කම නම් කිසි ලැජ්ජාවක් නෑ හොඳට කන්න පුළුවන් ඇති වෙනකම් ආදිට මාව දැක්කම් පේනවනේ කන්න කිසිම ලැජ්ජාවක් නෑ කියලා මම විතරට නෙවෙයි අපේ ගෙදර හැමෝම එහෙම ආලා දැක්කම් පේනවා ඒක. එහෙම තමයි යන්නේ කාලා පීලා සතුටින් ඉන්න ඕනේ. අපේ අම්මා මුලින්ම කිව්වා අපෝ රස නැතුව ඇති කියලා. මේ ඊට පස්සේ හොඳට දාගෙන කනවා මට ඒකයි හිනායි. මාර වැඩක් වුණා ඔතන. අපි මෙහි ගෙස්ලට කියන්නේ ප්ලේන් ටී කියලා යාලට දෙන්නේ සීනි නැතුව නිකන් ප්ලේන් ටී. ඒ කියන්නේ කහට. කඩවල මෙහි මේ ප්ලේන් ටී කියන්නේ සීනි දාලානේ. ඒ මොකද ප්ලේන් ටී දෙකක් ගේන්නම් කිව්වා. මං ආයි කිව්වා සීනි දාලා ගේන්න කියලා. සීනි දාලා තමයි ගේන්න කිව්වා. ලෙච්චාවේ බෑ.
දැන් ඉතින් අර අමාරුවෙන් ලිප් ලයිනර් එක ඇඳ පෙන්සිල් එකෙන් මං ලිප්ස්ටික් ගාන ආපු එක ලෙෆ්ට්. ආයි කොහේ හරි කඩේකට ගිහලා ෂේප් එකේ ලිප්ස්ටික් ගාමු. එක රහයි හැබැයි ඩෝනට් එක මාරයි. 150ට පාඩු නෑ. රහයි. හොඳට මේ චොකලට් තිබ්බා. රහයි. ඊට පස්සේ ආවා ඇඳුම් ගන්න ලස්සන කියුට් ටී-ෂර්ට් එකක් හම්බුණා. ඒක වුණාට ඇඳලා පස්සේ නයිට් කිට් එකක් වගේ නිසා තියලා ආවා. ඊට පස්සේ හම්බුණා ගවුමක් මේ තියෙන්නේ. ඒක මට හිතුණා ඒක ලස්සනයි කියලා. ඒක දිගයි. මම පන්ති යද්දිවත් එහෙම දිගට ගවුම් ඇඳේ නැහැ. හැබැයි මට හිතුණා දැන් ගන්න. මොකද ක්ලාස් ඉවරයිනේ දැන් කොහේ හරි යද්දී ඉතින් ක්ලාස් නෙවෙයිනේ. ඊට පස්සේ මේක ඇඳුවා ඒක නිකන් නයිටියක් වගේනේ. ඒක තියලා ආවයි නිසා. ඊට පස්සේ බ්ලවුස් එකක් දැක්ක. ඒක ඩෙනිමට නම් සෙට් වෙනවා. එපා කියලා හිතුණා. ඒකත් තියලා ආවයි නිසා. මුලින්ම ඇඳ ගවුමේ නිල් සුදු එක ගත්තා. ඒක ඇඳගෙන ඔයාලට ඉක්මනට බ්ලොග් එකක් අරගෙන එන්නම්. ඊට පස්සේ තාත්තට ටී-ෂර්ට් එකක් ගන්නවා. අපේ අම්මා එතන ඇවිල්ලා තාත්තත් එක්ක උපදුප්ප කියවනවා. හෙන දුර ඉන්නවා වගේ. ගෙදර යනකම් ඉන්න බැරුව. ටවුන් එකට හොඳටම වහිනවා. ඔයාලා හිතන්න එතකොට මම නාලා කොන්නෙත් වේලන්නෙත් නැතු. ගිහිල්ලා තවත් එමිලා. මං දැන් කොහොම තත්ත්වෙක ඇදිද කියලා. ඊට පස්සේ ආවා අම්මට ඇඳුමක් බලන්න. හැබැයි ආය ඉතින් අම්මට සෙට් වෙන එකක් හොයාගන්න බැරි වුණා. ඒ නිසා වෙන දවසක එනවා කියලා හිතන් අපි දෙන්න ආවා ගෙදර එන්න. මොකද හොඳටම රෑ වෙලා මේ වෙද්දිත් පහුයිද කෝද වෙලාව. පේනවනේ වැස්ස වහිනවා ඉවරයක් නැහැ. ඊට පස්සේ බස් එකට නගින්න ආවා. බස් එකක් එනකන් ඉවසීමෙන් බලාගෙන ඉන්නවා. මොකද වැස්ස වෙලාවට තෙත කුඩත් අරගෙන බස් වලට නැග්ගම කොහොමද කියලා ඔයාලා දන්නවනේ. හොඳ වෙලාවට සෙනඟ නැති බස් එකක් ආවා. ඉතින් ඒක නැගලා ඉක්මනට ගෙදර ආවා. ඔන්න දැන් ඔයාලට කියන්න මං කරාමු දෙකක් ගත්ත හේතුව. මම මෙච්චර කල් ඒ කියන්නේ ඉස්කෝලේ ගියපු මුලම කරාමු දෙක වට ගත්තා. අපේ අම්මා කන 3 දැනකින් විදලා තියෙන්නේ. ඔන්න ඕකෙන් එකක් තමයි අම්මට දීලා තිබ්බේ මම වට්ටගත්ත නිසා. ඉතින් වෙඩින් එකට කරාමු ගැලෙව්වනේ. මම ඒක අම්මට හැම්ම දාගන්න කියලා හන් දෙකක් ගත්තා. පේනව නේද? අම්මයි දුවයි shopping කරලා එන වෙලාව. 6යි 10යි. හරි එහෙනම් පොඩි vlog එකක් කරන් මොකද මට vlog එකක් කරන්න හිතුණා ආයෙ වැස්ස නිසා නවත්තන්න තේරුණා. ආයි ඉතින් දිගටම කන්ටිනියු කරා. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි. හැමෝම පරිස්සම්.